මියුසික් ෆෝමැට්ස් අපි මීට කලින් මේ වීඩියෝ එකේ පළවෙනි කොටසේදී කතා කරා කොහොමද මේ මියුසික් ෆෝමැට්ස් අපි අද ඉන්න මේ ස්ට්‍රීමින් සර්විස් එකට මේක ඉවෝල්ව් වෙලා ආපු විදිය මුලින්ම select record එකේ ඉඳලා අද අපි ඉන්න high resolution streaming වෙනකන් කොහොමද ආවේ කියලා ඒකත් එක්කම අපි කතා කරා මේ වීඩියෝ එකේදී නැවත සැරයක් cassettes එතකොට vinyl එහෙම නැත්නම් CD වලට සැරින් සැරේට අපි යොමු වෙලා තියෙන්නේ කියලා. එතකොට මේ වීඩියෝ එකේ අරමුණ උනේ මේ තියෙන මියුසික් ෆෝමැට්ස් වලින් මොකක්ද ඇත්තටම අපි පාවිච්චි කරන්න ඕනේ හොඳම ෆෝමැට් එක කියලා. අපි ඒක පැහැදිලි කරනකොට අපි විශේෂයෙන්ම කිව්වා මේ vinyl වල තියෙන වාසි අවාසි ඊට පස්සේ අපි cassettes වල තියෙන වාසි අවාසි මේ පළවෙනි වීඩියෝ එකෙන් කතා කරා. කවුරු හරි මේ වීඩියෝ එක ඉස්සල්ලාම බලනවා නම් මම ආරාධනා කරනවා මේ වීඩියෝ එක ඉස්සල්ලා බලලා එන්න කියලා. එතකොට මේකේ සම්පූර්ණ චිත්‍රයම අවබෝධ කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ compact disc ඊට පස්සේ අද අපි ඉන්න streaming service high resolution lossless streaming service. මේ දෙක කතා කරාට පස්සේ අපි මේ ප්‍රධාන formats වන CD, vinyl, cassettes, streaming මේ හතරම කතා කරලා වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් අවසානයේදී හරි චිත්‍රයකට යන්න නැත්නම් හරි පින්තූරයකට යන්න මොකද්ද අපි මියුසික් අහනකොට අපි තෝරගන්න ඕන කියලා. ඒක මම වීඩියෝ එක අවසානයේදී කතා කරන්නම්. දැන් අපිට කතා කරන්න තියෙන්නේ CD වල තියෙන වාසි අවාසි ඊට පස්සේ streaming වල තියෙන වාසි අවාසි. ඉතින් අපි වැඩිපුර වෙලාව ගන්න නැතුව කෙලින්ම යමු වීඩියෝ එකට. ආයිබෝන් කියලා පිළිගන්නවා නේෂන් සයිෆයි channel එකට. මට හිතුණා ඉස්සල්ලාම වීඩියෝ එක පටන් ගන්න කලින් විශේෂයෙන් ස්තුති කරන්න. මම ගිය පාර වීඩියෝ එකේදී ඉල්ලුවා මගේ channel එක subscribe කරන්න කියලා. හුඟක් දෙනෙක් channel එක subscribe කරලා තිබුණා. ඉතින් එයාලට හුඟක් ස්තුතියි. CD compact disc. ඇත්තටම අපි cassettes පාවිච්චි කරපු නැත්නම් cassettes යුගයේ අපේ තරුණ කාලේ අපි cassettes පාවිච්චි කරලා ඒකේ තිබුණ experience එකත් එක්ක මම හිතන්නේ මේ අපේ generation එකේ ඉන්න අයට මතක ඇති 1980 ගණන් වල අපි පාසල් යන කාලේ මේ CD ඉස්සල්ලාම මාකට් එකට ආවහම අපිට මේක දැනුනේ ඇත්තටම day and night different එකක් වගේ. හේතුව තමයි දැන් ඒ කාලේ හුඟක් වෙලාවට ගෙවල් වල අපිට මේ high end Nakamichi වගේ cassette decks නැත්නම් මේ high end cassette decks තිබුණේ අපි සාමාන්‍ය cassette තමයි පාවිච්චි කරේ. cassettes වල කතා කරා ඒකේ තියෙන අවාසි ඒවා ඔක්කොම අපි ඇත්තටම අත්විඳා cassette එක ඇතුලේ අර tape එක හිර වෙන ඒවා ඊට පස්සේ pinch roll එක clean කරන්න ඕනේ, head එක clean කරන්න ඕන. ගොඩාක් ප්‍රශ්න තිබුණා. ඉතින් ඒවත් එක්ක එකපාරටම අපිට CD ආව ගමන් ඇත්තටම අපිට ඒකේ ලොකු වෙනසක් දැනුණා. මේකේ පාවිච්චි කරනකොට තියෙන ප්‍රශ්න වලටත් වඩා ඇත්තට අපිට සවුන්ඩ් එකේ ලොකු ඩිෆරන්ට් එකක් අපිට හොඳට දැනුණා. ඉතින් අපි CD වල ඉස්සල්ලාම තියෙන වාසි ටික කතා කරොත් පළවෙනිම එක තමයි මම ඉස්සල්ලා කියපු දේ. හේතුව cassettes වලයි vinyl වලයි දැන් cassettes වල තිබුණා අපි දන්නවා මම කලින් ඉස්සල්ලා වීඩියෝ එකෙන් මේක පැහැදිලි කරා. cassettes වල ආවේනිකව එන හිස් සවුන්ඩ් එක. අර ගාලා එන සවුන්ඩ් එක. ඒක හුඟක් වෙලාවට cassettes වල high end cassette එකකට ඇරෙන්න නතර කරගන්න අමාරුයි. ඒක සම්පූර්ණයෙන්ම නැති වෙලා ගියා CD එකේ. CD එකේ අපිට එහෙම සද්දයක් ඇහෙන්නේ හරි dead quiet. ඒ නිසා අපිට ඒක හොඳට දැනුණා. ඒකම අපි මේක අපි vinyl එක compare කරලා බැලුවහම vinyl වල තියෙනවා අර surface noise එක. ඒක සම්පූර්ණයෙන්ම CD වල අඩු වුණා. ඒ නිසා අපිට quiet නැත්තම් පැහැදිලි හඬක් CD වල අපිට ඇහෙන්න පටන් ගත්තා. දැන් ඉන්න අයටත් වඩා අපි ඒ කාලේ අපි මේක ඇත්තටම අත්විඳා. එතකොට CD වල තියෙන පළවෙනිම pro එක නැත්තම් තියෙන වාසිය තමයි clear sound එක. ඒ කියන්නේ අපිට cassettes වල එන hiss sound එකත් මේකේ නෑ. vinyl වල තියෙන surface noise එක නැත්තම් අර pops and click sounds ඒ කිසි දෙයක් නෑ. මේක dead quiet. ඒ නිසා මේ පැහැදිලි හඬක් CD වලින් හම්බ වෙනවා. ඉතින් ඒක පළවෙනි වාසිය විදිහට ගන්න පුළුවන්. දෙවෙනි pro එක තමයි dynamic range එක CD වල cassettes වලට සාපේක්ෂව හොඳටම තියෙනවා. දැන් මට මෙතෙන්දි හිතුණා මොකද මගේ දන්න අය මොකක් හරි ප්‍රශ්නයක් අහනකොට මේ comment වල දාන්නේ නැහැ. මට සමහරකට කෝල් කරලා අහනවා මේ audio hi-fi වල නැති යාළුවෝ ඉන්නවනේ කෙනෙක් ඇහුවා මගෙන් dynamic කියලා කියන්නේ මොකක්ද කියලා. ඉතින් මම මේ පොඩි වෙලාවක් කරන් ඒක ඉක්මනට පැහැදිලි කරන්නම්. dynamic range එක කියලා කියන්නේ පොඩි ශබ්දයයි නැත්නම් අපි කියන්නේ whisper කියලා කියන්නේ අපි කොඳුරනවා කියලා කියන්නේ. අන්න ඒ වගේ ඇහෙන ශබ්දයයි ඊට පස්සේ විශාල ශබ්දයයි. ඒ කියන්නේ අපි හිතමු orchestra එකක් play කරනකොට එකපාරට orchestra එක ඔක්කොම එකපාරට play කරන්න ගත්තම ලොකු ශබ්දයක් එනවනේ. අන්නේ ශබ්ද දෙක අතර වෙනස. ඒ කියන්නේ අපිට අර පොඩිම ශබ්දෙත් ඇහෙනවා ලොකුම ශබ්දෙත් ඇහෙනවා. ඒ ලොකුම ශබ්දය ඇහෙන්න ඕනේ ගෝසාවක් වෙන්නේ නැතුව. අර clipping point එකෙන් උඩට යන්න බෑ. ඒ කියන්නේ ඒක තේරෙනවා මේක විශාල ශබ්දයක් කියලා. නමුත් ඒ වුණාට ඒක ഘോഷාකාරී වෙන්නේ නැතුව ඇහෙන්න ඕනේ. ඒ වගේම අර අපි කියන්නේ whisper කියලා කියන්නේ ඒ කොඳුරන ශබ්දෙත් ඇහෙන්න ඕනේ. දැන් මේ දෙක අතරේ හොඳට ගීතය අපිට ඇහෙනවා නම් කියන හොඳ dynamic range එකක් තියෙනවා කියලා. උදාහරණයක් ගමු තවත් මේක පැහැදිලි කරන්න. දැන් අපි චිත්‍රපට ශාලාවකට ගිහිල්ලා අපි show එකක් බලනකොට අපි හිතමු දෙබසක් කොඳුරලා කියනවා කියලා කියන අපිට ඒ ශබ්දෙත් ඇහෙනවා. ඊට අමතරව විශාල ශබ්දත් අපිට හොඳට ඇහෙනවා. දැන් හිතන්න අපිට මේකම අපි ගෙදර පාවිච්චි කරන රේඩියෝ එකේ අපි හිතමු කෙනෙක් රහසෙන් කතා කරනවා කියලා අපි එක රේන්ජ් එකේ හිටියා කියලා වොලියම් එකේ. ඒතර අපිට ඒක ඇහෙන්නේ නැහැ. සමහර
සමහරක් වෙලාවට කාර් එකක් හයියෙන් යන සද්ද අපිට ඇහෙන්න පුළුවන්. ඒතර රේඩියෝ එකේ ඩයිනමික් රේන්ජ් එකක් නැහැ. අර චිත්‍ර පරිශාලාවේදී අපිට ඩයිනමික් රේන්ජ් එක තිබ්බා. ඉතින් අන්න ඒක තමයි ඩයිනමික් රේන්ජ් කියලා කියන්නේ. ඒතර ඒක මේ CD එකේ කැසට්ස් වලට සාපේක්ෂව වැඩිපුර තියෙනවා. ඒ නිසා අපිට ඒක වාසියක් හැටියට ගන්න පුළුවන්. ඊළඟට CD වල තියෙන වාසිය තමයි ඉක්මනින්ම ට්‍රැක් සිලෙක්ෂන් කරන්න පුළුවන්. අපි දන්නවා ඒක කැසට් පාවිච්චි කරනකොට ට්‍රැක් එක සිලෙක්ට් කරන්න ගියාම ඒක රිවයින්ඩ් කරලා නැත්නම් පාස්පෝර්ට් කරලා ලොකු වෙලාවක් යනවා ඒකට. CD එක එහෙම නෑ අපිට ඒක බටන් එකක් ප්‍රෙස් කරලා මේ අපිට ඕන සින්දුව සිලෙක්ට් කරන්න පුළුවන්. ඒක වාසියක් හැටියට ගන්න පුළුවන්. ඊළඟ වාසිය තමයි CD තාමත් affordable. අපි vinyl එක කම්පෙයාර් කරලා බලනකොට ඒක affordable. ඒ කියන්නේ price එක අඩුයි. ඒකම තව මේකේ වාසියක් හැටියටම ගන්න පුළුවන්. මේකෙත් physically ownership එකක් තියාගන්න පුළුවන්. streaming එකත් එක්ක කම්පෙයාර් කරලා බලනකොට අපිට tangible දෙයක් තියෙනවා. අද තරුණ ළමයි හුඟක් වෙලාවට මේකට යන්නත් හේතුව ඒකයි. යාලට tangible මොකක් හරි දෙයක් සින්දු අහනවා කියලා room එකේ තියාගන්න ඕනේ. ඉතින් ඒ නිසා හුඟක් වෙලාවට එයාලා මේ collection වලට ගිහිල්ලා තියෙනවා. මේක මම හිතන්නේ අපිට ඒක දැනුනේ නැති වුණාට ඒ තරුණ ළමයිට ඒක දැනෙන්නේ නැති. මම කලින් කිව්වා එයාලා ඉස්සල්ලාම MP3 වලින් සින්දු අහන්න නැති. ඊට පස්සේ කෙලින්ම streaming වලින් අහන්න නැති. එයාලට මුකුත් physical item එකක් මේ සින්දු අහනවා කියලා කියන්න දෙයක් කාමරේ තියන්න දෙයක් නැහැ. මොකද හේතුව දැන් පොඩි සමීක්ෂණකින් හොයාගෙන තියෙනවා තරුණ ළමයි මේ CDs නැත්තම් කැසට්ස් ගත්ත සමහරක් අය ළඟ විශේෂයෙන් කැසට්ස් ගත්ත අය ළඟ කැසට් ඩෙක් එකක් නැහැ. එයාලා ඇත්තටම අර මොකක් හරි දෙයක් tangible දෙයක් මියුසික් අහන්න පෙන්වන්න රූම් එකේ තියාගන්නවා වෙන්නත් පුළුවන්. දැන් මේ தත්ත්වය ඇත්තටම vinyl resurgence එකේ වෙනස්. හේතුව CD ආපු කාලේ මේකත් එක අවාසියක් හිට මම අවාසි ගැන කතා කරනකොට මේක කියන්නම්. CD ඉස්සල්ලාම ආපු කාලේ ගේන් එකේ ප්‍රශ්නයක් තිබ්බා. ඒ කියන්නේ සමහරක් CDs වල ඒගොල්ලෝ ඕනකමින්ම මේ ගේන් එක වැඩි කරලා. එතකොට හරි harsh sound එකක් එන්න පටන් ගත්තා. ඒකත් එක්ක ඒ කාලේ ඉන්න මිනිස්සු ආයි vinyl ආපු ගමන් vinyl එකේ ඒ තත්ත්වේ නැහැ. මොකද ඒකේ අපි දන්නවා RIAA equalization එකට. ඒ කියන්නේ රෙකෝඩ් ඉන්ඩස්ට්‍රි ඇසෝසියේෂන් ඔෆ් ඇමරිකා කියන ඒ තියෙන කර්ව් එකට තමයි vinyl එකක්ම සවුන්ඩ්ස් හදලා තියෙන්නේ. ඒ කියන්නේ සවුන්ඩ්ස් ඒක රෙකෝඩ් කරලා තියෙන්නේ ඒ තියෙන equalization එකට. ඒකට හැම vinyl එකක්ම එකම ගේන් එකේ තියෙන. නමුත් අපිට CD වල එහෙම උන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ අපිට ඉස්සල්ලාම CDs ආපු වෙලාවේදී සමහරක් කට්ටියට vinyl හොඳයි කියලා දැනුණා. ඉතින් ඒ නිසා තමයි ගොඩක් වෙලාවට vinyl resurgence එකක් ඇවිල්ලා ආපෞසරක් කට්ටිය vinyl වලට ගියේ. හැබැයි දැන් ඉන්න ළමයි මේ කැසට් සහ CD වලට ගිහිල්ලා තියෙන්නේ සවුන්ඩ් වල හේතුවක්ම නිසාම නෙමෙයි. යාලා ෆිසිකල් අයිටම් එකක් තියාගන්න ඕන නිසා සමහරක් කට්ටියට CD විශේෂයෙන් කැසට් ඩෙක් එකක් නැතුවත් කැසට්ස් අරගෙන ගිහිල්ලා තියන් ඉන්නවා. ඒ සමහරක් වෙලාවට අහනවා වෙන්න පුළුවන්, අහන්න නැතුව වෙන්නත් පුළුවන්. ඉතින් ඒකත් මේකේ අතුරු දෙයක් හැටියට මට කියන්න හිතුණා. ඊළඟට අපි CD වල තියෙන අවාසිය එහෙම නැත්නම් කොන්ස් ගත්තොත් ස්ට්‍රීමින් එකත් එක්ක කම්පෙයාර් කරලා බලනකොට ලොකු ස්පේස් එකක් යනවා මේක තියාගන්න. ඉතින් ඒක අවාසියක් හැටියට ගන්න පුළුවන්. දෙවනි දේ තමයි CD අපිට කැසට් එකත් එක්ක ගන්නකොට ඇත්තටම CD එකේ ඩැමේජ් එකක් වෙනවා අඩුයි. සාමාන්‍යයෙන් වෙනවා සමහරක් වෙලාවට සමහර CDs තියෙනවා ටිකක් කල් යනකොට අර ඇතුලේ තියෙන එනමල් ලේයර් එක ඩැමේජ් වෙලා පාවිච්චි කරන්න බැරි තත්ත්වෙම විනාශ වෙලා යනවා. කියන්නේ ඒක වෙලා තියෙන එක කම්පැනි එකක් හරි දෙකක් මට මතක නැහැ හරියටම මම හිතන්නේ බ්‍රිටිෂ් වලද කොහෙද හදපු එක ලොට් එකක් සම්පූර්ණයෙන් මේ වගේ පස්සේ කාලෙක ඩැමේජ් වෙන්න පටන් ගත්තා. ඒ ඇරුණාට පස්සේ සාමාන්‍යයෙන් CD එකේ කාලයක් තියාගන්න පුළුවන්. ඒතකොට CD එක අපිට ෆේල් වුනේ නැති වුණත් නැත්නම් CD එකට ඩැමේජ් එකක් වුනේ නැති වුණත් අපි දන්නවා ට්‍රාන්ස්පෝර්ට් මෙකැනිසම් එක. ඒ කියන්නේ අපි CD ප්ලේයර් එකේ ප්‍රශ්න එනවා. හේතුව තමයි කලක් යනකොට ලෙන්ස් එක ගෙවෙනවා. කියන්නේ ලෙන්ස් එක වෙයා වෙනවා. ඊපස්සේ අපිට ලෙන්ස් එක මාරු කරන්න ඕනේ. ඊට පස්සේ මේ ට්‍රාන්ස්පෝර්ට් එකෙන් හුඟක් වෙලාවට දැකලා ඇති CD වල අපි ජෙක් බටන් එක ගෙවුවට CD ට්‍රේ එක ඉස්සරහට එන්නේ නැහැ. හුඟක් වෙලාවට ඒකේ අර බෙල්ට් එක ගිහිල්ලා තියෙනවා. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. මේ මෙකැනිසම් එකේ ප්‍රශ්න තියෙනවා. හැබැයි මේක කැසට් වලට සාපේක්ෂව අඩුයි. නමුත් මේක CD වල තියෙන අවාසියක් හැටියට ගන්න පුළුවන්. ඊළඟට වැදගත්ම දේ ඒ කියන්නේ අපි අද ඉන්න පොසිෂන් එක ස්ට්‍රීමින් මේක තමයි වර්තමානයේ සහ මේකම ඉස්සරහට අනාගතයට යයි කියලා මම හිතනවා. ස්ට්‍රීමින් ගත්තොත් මේකේ හුඟක් වෙලාවට වාසි ගොඩක් තියෙනවා. ස්ට්‍රීමින් පාවිච්චි කරන අය මේක හොඳටම දන්නවා. පරණ ෆෝමැට්ස් ඒ ඔක්කොම හොඳයි. මම මේකෙන් කියන්නේ අර ෆෝමැට් එක හොඳයි මේ ෆෝමැට් එක නරකයි කියලා. නමුත් අපි රියැලිටිකට මුහුණ දෙන්න ඕනේ. ඒ කියන්නේ අද අපි ඉන්න තත්ත්වය මේකයි. සහ මෙතනින් ඉස්සරහට ඒක යයි. හේතුව දැන් අපිට මතකයි ඉස්සල්ලාම මේ Spotify වගේ ඒවා ආපු කාලේ ඒගොල්ලෝන්ගේ තිබුණේ මේ lossy format. يعني කම්ප්‍රෙස් කරලා පොසිෂන් එකෙන් එහා අපිට සම්පූර්ණයෙන්ම දේවල් ඇහෙන්නේ නැහැ. ඔඩියබල් වෙන්නේ නැහැ. නමුත් දැන් අපිට අවිල්ලා තියෙනවා lossless කම්ප්‍රෙස් කරන්නේ නැතුව සම්පූර්ණයෙන්ම as it is analog sound එකම එන විදිහට දැන් ස්ට්‍රීමින් සර්විස් තියෙනවා. අපිට ඒවට pay කරන්න වෙනවා. නමුත් සාමාන්‍යයෙන් ගත්තාම අපි අද හොඳ තැනක ඉන්නවා. ඉතින් අපි බලමු ස්ට්‍රීමින් වල තියෙන වාසි ඉස්සල්ලාම මොනවද කියලා. ඉතින් පළවෙනිම දේ තමයි million of song. සාමාන්‍යයෙන් අපිට ඒක ප්‍රැක්ටිකලි කරන්න බෑ. අපි කොච්චර කලෙක්ට් කරත් CD කලෙක්ට් කරත් ඊට පස්සේ
channel collect කරත් අපිට ඒ ප්‍රමාණය අපිට තියාගන්න බෑනේ. ඉතින් ඒක අපිට ඕනම සින්දුවක් අපි කොහෙන් හරි තැනකින් අපි හොයාගත්තොත් සිංගර්ගේ නම ගැහුවා එහෙම නැත්නම් ඒ බෑන්ඩ් එකේ නම ගැහුවා අපිට ටක් ගාලා සර්ච් කරලා ඒක හොයන්න පුළුවන්. ඉතින් මේක තමයි ස්ට්‍රීමින් වල තියෙන ලොකුම වාසිය. මේ ෆෝන් එකේ හුඟක් වෙලාවට අපි දැන් මේ ඇප් එක දාගෙන ඉන්නේ. ඉස්සර අපි දන්නවා CD එකක් අරගෙන මෙන්න ඕනේ. එහෙම නැත්නම් වයිනල් එකක් අරගෙන මෙන්න ඕනේ. නැත්නම් කැසට් එකක් අරගෙන මෙන්න ඕනේ. අපිට හිතුනොත් මේ ගායකයාගේ සින්දු අහන්න ඕනේ කියලා. අද අපිට එහෙම නැහැ. හරි ඉක්මනින්ම අපිට ඒක ඇචීව් කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ තියෙන විශාල සින්දු ප්‍රමාණය නිසා ඒක අපිට ලොකු වාසියක් හැටියට ගන්න පුළුවන්. ඒක තමයි පළවෙනි වාසිය. දෙවෙනි වාසිය තමයි මම අර කියපු විදිහට instant access එක. ඒ කියන්නේ අපිට මම කලින් කිව්වා මේ වයිනල් ගැන කතා කරනකොට වයිනල් වල හෝම්වර්ක් තියෙනවා කියලා කරන්නේ. ඒ කියන්නේ වයිනල් එකක් දාන්න කලින් ප්‍රෙපෙයාර් වෙන්න තියෙනවා. මේ ස්ලීව් එකෙන් එළියට ගන්න ඕන, මේ රෙකෝඩ් එක ක්ලීන් කරන්න ඕනේ. ඊට පස්සේ වයිනල් එක ටර්න් ටේබල් එක උඩ තියන්න ඕන, ටෝන් ආම් එක ගෙනලා තියන්න ඕනේ. සමහරක් වෙලාවට එතන ඇඩ්ජස්ට්මන්ට් තියෙනවා කරන්න. හරියට ප්‍රීඇම්ප් එක හරියට බැලන්ස් කරගන්න ඕනේ. ගොඩාක් වැඩ තියෙනවා වයිනල් වල. අපි හිතමු අපි වයිනල් 10ක් 15ක් විතර අපි එක දිගට අහන්න පටන් ගත්තා කියලා. දැන් ඊට පස්සේ ඒවා ජැකට්ස් වලට දාන්න ඕන. ඉතින් ඒ වගේ ගොඩක් වැඩ තියෙනවා. දැන් මෙතන එහෙම නෙමෙයි. අපිට හරි ඉක්මනට instant access. අපිට දැන් හිතනොත් සින්දුවක් අහන්න මේ ක්ෂණයෙන්ම අපිට ප්ලේයර් එක ඔන් කරා, අපි එකට ගියා, බටන් එක ප්‍රෙස් කරා, සින්දුව අහන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ එතන ලොකු වාසියක් තියෙනවා. ඊට පස්සේ මතකද මම කැසට්ස් වලදී අපි කිව්වා ඊට ඕන සින්දු ටික අපි වෙනම කැසට් එකක ටේප් කරලා අපි අර ෂීට් එකේ ලියනවා කියලා. දැන් ඒ වගේ අපිට ස්ට්‍රීමින් වල අපිට ප්ලේලිස්ට් හදාගන්න පුළුවන්. හරිම ලේසි. ඉතින් අපිට ඒක මේ ස්ට්‍රීමින් වල තියෙන ලොකු වාසියක් හැටියට ගන්න පුළුවන්. ඊළඟ දේ තමයි හරිම කන්වීනියන්ට්. දැන් මම කිව්වා වයිනල් එකත් එතකොට CD ඊට පස්සේ ඊළඟට අපි ගත්තොත් කැසට්ස් මේ ඔක්කොටම වඩා මේක හරිම පහසුයි. අපිට ඒකත් එක්කම අපිට කියන්න පුළුවන් පෝටබිලිටි. ඒ කියන්නේ අපිට යන තැන අපිට මේ ෆෝන් එක විතරයි අරන් යන්න තියෙනවා. සමහර වෙලාවට අපිට ගෙදර තියෙන මේ සෙටප් එකෙන් අහන්න නැතුව අපිට ඉයර්බඩ් දෙකක් දාගත්තාම අපිට යන ඕනම තැනක අපිට ඕන ට්‍රැක්ස් ටික අපේ අතේමයි තියෙන්නේ. ඉතින් ඒක හරි පහසුයි. අපිට සමහර වෙලාවට එක්ක ජොගින් කරන ගමන් මේ බස් එකේ යනකොට එහෙම නැත්නම් අපිට ට්‍රේන් එකේ යනකොට අපිට ඒ කාලෙදී අපිට මේ සින්දුවක් අහගෙන යන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේක ඒකේ ලොකු වාසියක් හැටියට ගන්න පුළුවන්. ඊළඟට දැන් මම කිව්වා මේ ස්ට්‍රීමින් ආපු කාලෙත් එක්ක බලනකොට දැන් අපි ඉන්නේ high resolution lossless file වල. ඒ නිසා දැන් මේක දියුණු වෙලා තියෙනවා. ඉතින් ඒකත් වාසියක් හිට ගන්න පුළුවන්. මොකද ස්ට්‍රීමින් ආපු කාලේ අපිට ඇත්තටම lossy file තිබුණේ. දැන් අපිට එහෙම නැහැ. අපිට මේ 24 bits සම්පූර්ණයෙන්ම මේ ෆයිල් එක කිසිම කම්ප්‍රෙස් එකක් නැතුව as it is අපිට අහන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපිට ඒක වාසියක් හැටියට ගන්න පුළුවන්. ඊළඟට ස්ට්‍රීමින් වල තියෙන අවාසි මොනවද? පළවෙනිම අවශ්‍ය තමයි අපිට lossless file වලට යනවා නම් අපිට subscription එකක් තියෙනවා. ඒ කියන්නේ monthly අපිට pay කරන්න. අපි හැම වෙලේම මේ තියෙන service providers වලට monthly pay කරන්න ඕනේ. ඉතින් ඒ නිසා මේක අපිට එක අවශ්‍යයක් හැටියට ගන්න පුළුවන්. මොකද CD සහ vinyl අපි ගත්තට පස්සේ අපිට ආයි වීදමක් නැහැ. අපිට ඕන වෙලාවට ඒක අහන්න පුළුවන්. streaming වල අපිට මේ subscription එක payment එක අපි කරේ නැත්නම් අපිට ඒ service එක හම්බෙන්නේ නැහැ. ඒක අපිට අවශ්‍යයක් හැටියට ගන්න පුළුවන්. දෙවෙනි අවශ්‍ය තමයි අපි totally depend වෙලා තියෙන internet එකත් එක්ක. කාට හරි කෙනෙකුට කියන්න පුළුවන් internet down වුණොත් අපි හදපු playlist අරාමව මොකක්වත් නැහැ කියලා. ඉතින් මේක සාමාන්‍යයෙන් මේට අවුරුදු ගානක් ඉස්සෙල්ලා මේක කියන්න පුළුවන්. නමුත් අද අපි ගත්තොත් සහ ඉස්සරහට අපේ අනාගතය ගැන බැලුවාම මම හිතන්නේ ඉන්ටර්නෙට් ඩවුන් වෙන්නේ නැහැ. මොකද ඉන්ටර්නෙට් ඩවුන් වුණොත් එහෙම අපිට සින්දු විතරක් නෙමෙයි මම හිතන්නේ එහෙනම් ලෝකේ නතර වෙයි. ඒ නිසා ඉතින් එහෙම තත්ත්වයක් වෙන එකක් නැහැ. නමුත් මෙතන අපිට අවශ්‍යයක් විදිහට ගන්න පුළුවන්. ටෝටලි අපි ඩිපෙන්ඩ් වෙලා තියෙන්නේ ඉන්ටර්නෙට් එකත් එක්ක. ඒක නැතුව අපිට ස්ට්‍රීමින් වලට යන්න බෑ. අනිත් අවශ්‍ය තමයි හුඟක් වෙලාවට මේ ලයිසන්ස්, ඒ කියන්නේ මේ අපි ගායකයොත් එක්ක ස්ට්‍රීමින් සර්විස් ප්‍රොවයිඩර් කරන කට්ටියත් එක්ක සමහරක් වෙලාවට මේ ලයිසන් ඇග්‍රීමන්ට් සහ එයාලගේ පේමන්ට් නිසා සමහරක් වෙලාවට හිටි ගමන් ඇල්බම්ස් නැතු වෙලා යන්න පුළුවන්. එහෙම වෙලා තියෙනවා. සමහර ඇල්බම් එක පාට වැනිෂ් වෙනවා. ඊට පස්සේ ආ ටික කාලෙකින් ඒගොල්ලන්ගේ ඇග්‍රීමන්ට් එහෙම ඔක්කොම හරියට පස්සේ ආයේ එයාලා ඇවිල්ලා තියෙනවා. දැන් මම ඒක ස්ට්‍රීමින් පාවිච්චි කරන්න ගත්තට පස්සේ මම මේ අත්දැකීම් ලැබලා තියෙනවා. හිටි ගමන් සමහර ඇල්බම් නැහැ. ඊට පස්සේ ආයි පොඩි කාලයක් ඇතුළතදී ආයේ ඇල්බම් එක තියෙනවා. ඉතින් ඒ වෙන්නේ හුඟක් වෙලාවට ඇග්‍රීමන්ට් වල තියෙන ඉෂුස් නිසා. ඉතින් මේක අපිට අවශ්‍යයක් හැටියට ගන්න පුළුවන්. ඊළඟ දේ තමයි මම කිව්වේ අර වර්තමානයේ ඉන්න ළමයිට ආපු ප්‍රශ්නේ. ඒ කියන්නේ මේකේ ෆිසිකල් කිසිම ඕනර්ෂිප් එකක් නැහැ. හිතමු කාට හරි කෙනෙකුට මම මේ වගේ සින්දු මම මියුසික් අහන කෙනෙක් කියලා මට පෙන්වන්න දෙයක් නැහැ. මගේ රූම් එකට ආවත් මගේ සෙටප් එක තියෙයි. එතනින් එහාට මම ළඟ කිසිම රෙකෝඩ්ස්, CDs, එතකොට කැසට්ස් මොනක්වත් නැහැ. ඒ නිසා මේකේ අපිට එහෙම ටැන්ජිබල් අයිටම් එකක් නැති නිසා ඒක අවශ්‍යයක් හැටියට ගන්න පුළුවන්. ඊළඟ අවශ්‍ය තමයි සවුන්ඩ් ක්වොලිටි එක හුඟක් වෙලාවට ඩිපෙන්ඩ් වෙලා තියෙනවා මේ ඉන්ටර්නෙට් සර්විස් එකත් එක්ක. මම මේ කියන්නේ දැන් අපිට ස්ට්‍රීමින් සර්විස් දෙනවා වගේම අපි ඉන්ටර්නෙට් සර්විස් උත් අපි ගන්නේ සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක්ගෙන්. එතකොට මේ සමහරක් වෙලාවට සමහර සර්විස් ප්‍රොවයිඩර්ස්ලාගේ ඒ තියෙන ටෙක්නිකල් ඉෂුස් නිසා ඉන්ටර්නෙට් හරියට එන්නේ නැහැ. අද මේක විශේෂයෙන් කියන්න ඕන අපි කියනවා මේ පැකට් ලොස් වෙනවා කියලා. ඒ කියන්නේ අපි දන්නවා මේ සවුන්ඩ්ස් අපිට ඇත්තටම එන්නේ මේ ඒ කියන්නේ පැකට්ස් විදිහට තමයි එන්නේ. ඒක මේ ටෙක්නිකල් පැත්තක් මෙතන තියෙන්නේ. මේ සර්විස් ප්‍රොවයිඩර්ස්ලාගේ තියෙන ඉෂුස් නිසා අපිට සමහරක් වෙලාවට
ස්මජ් වෙනවා වගේ දේවල් වෙනවා. දැන් මම මේක සාමාන්‍ය සරල උදාහරණකින් පැහැදිලි කරොත් ටීවී බලනකොට අපි ටීවී සිග්නල් ස්මජ් වෙලා වගේ එනවා. ඒක ඇත්තට වෙන්නේ සිග්නල් වල තියෙන ඉෂුස් නිසා. ඒතර ඒ තත්ත්වය සමහරක් වෙලාවල් වලට පීක් අවර්ස් වලදී ඉන්ටර්නෙට් සර්විස් වල වෙනවා. ඒතර එහෙම වුණාම අපිට මේක ඇත්තටම හුඟක් වෙලාවට ඔඩියබල් වෙනවා අඩුයි. නමුත් එහෙම ප්‍රශ්නයක් මේ ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්ස් ලාගේ තියෙනවා. ඒකත් අපිට අවශ්‍යයක් විදියට ගන්න පුළුවන්. මෙන්න මේවා තමයි අපිට ස්ට්‍රීමින් සර්විස් වල අවශ්‍ය විදියට ගන්න පුළුවන්. ආරාධනා කරනවා මම හිතන්නේ සමහරක් කරුණු මගේ අතින් මිස් වෙලා යන්නේ නැති. කවුරු හරි කෙනෙක් මේ මම කියපු ඒවට අමතරව දේවල් තිබුණොත් කරුණාකරලා මේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එතකොට අපි මේ කවුරු හරි මේ වීඩියෝ බලන කෙනෙකුට ඒකත් වැදගත් වෙයි කියලා මම හිතනවා. දැන් මම ඇත්තට මේ වීඩියෝ එකේ හුඟක් වෙලාවට බැලුවේ දැන් වයිනල් පාවිච්චි කරන්නේ නැති අය මේ වීඩියෝ එක බලන්න පුළුවන්. කැසට්ස් පාවිච්චි කරපු නැති අය මේ වීඩියෝ එක බලන්න පුළුවන්. CD පාවිච්චි කරපු අය නම් හුඟක් අය ඇති. ඊට අමතරව ස්ට්‍රීමින් පාවිච්චි කරන අයත් ඉන්නවා. එතකොට ටෝටලි මේ හතර ගැන අවබෝධයක් අරගන්න පුළුවන්. ඉතින් දැන් මොකද්ද ඔයාලගේ අදහස? ඒ කියන්නේ මොන ෆෝමැට් එකද මියුසික් ගන්න හොඳ? මොකද්ද හිතෙන්නේ? පුළුවන් නම් මේ යටින් ඒ ගැන කමෙන්ට් එකක් දාන්න. මට මේ ගැන කියන්න තියෙන්නේ මෙන්න මේ වගේ කාරණයක්. ඇත්තටම මේ එක එක ෆෝමැට්ස් වලට ආවේනික වෙච්ච ලක්ෂණ වෙනම තියෙනවා. සවුන්ඩ්ස් උත් එහෙමයි. කැසට්ස් වල ඇහෙන්නේ අපිට එක සවුන්ඩ් ක්වොලිටි එකක්, ඊපස්සේ CD වල එකක්, වයිනල් වල එක විදියක්, ස්ට්‍රීමින් වල තව විදියක්. ඉතින් මේ හතරක්. ඉතින් මේ හතරටම එයාලටම ආවේනික වෙච්ච ලක්ෂණ ගොඩක් තියෙනවා. මතක ඇති මම මේ වීඩියෝ එක පටන් ගන්නකොටම කිව්වා. කැසට් ටේප් එකක් අපිට කාට හරි කියන්න පුළුවන් මේ කැසට් ටේප් එකේ ජෙනරලි ඩයිනමික් රේන්ජ් ගන්න නැති නිසා කැසට්ස් හරි නෑ කියලා කියන්න පුළුවන්. හැබැයි හරියට මම අර කලින් කියපු විදිහට මෙටල් පොසිෂන් ටේප් එකක සැම්පල් එක අපි ගත්තේ Nakamichi ZX9 කියන කැසට් එක. ඒක තමයි දැනට මම හිතන්නේ සාමාන්‍ය පිළි අරගෙන තියෙන්නේ හොඳම රෙකෝඩින් කරන්න පුළුවන් කැසට් දෙක එක හැටියට. ඉතින් ඒ වගේ එකක් ඇත්තටම රෙකෝඩ් කරලා ගත්තොත් මම අර මුලින්ම කියපු විදිහට ඒක සම වෙන්න පුළුවන්. ඒ කියන්නේ CD ක්වොලිටි එකම ඉක්වලි එක තියෙන්න පුළුවන්. ඒ නිසා අපිට කියන්න බෑ වයිනල් එක හොඳයිද, CD එක හොඳයිද, ස්ට්‍රීමින් එක හොඳයිද, එහෙම නැත්නම් කැසට්ස් හොඳයිද. මේ එක එක ඒවාට එක එක ආවේනික ලක්ෂණ තියෙනවා. දැන් මේ CD වල ගොඩාක් දේවල් තියෙනවා කතා කරන්න. දැන් මම මේ වීඩියෝ එක දික් වෙන නිසා ඒක වැඩිපුර කතා කරන්නේ. දැන් මේ හැම එකක්ම මේ සවුන්ඩ් ක්වොලිටි එක ඩිපෙන්ඩ් වෙනවා මේක මාස්ටරින් කරපු විදිය, ඒකට මේක මික්සින් කරපු විදිය සහ මේක රෙකෝඩින් කරපු විදිය. අපි හිතමු CDs තියෙනවා. එලින්ම මාස්ටර් කොපියෙන් පළවෙනි කොපි එකෙන්ම අරගත්තේ. ඩිජිටලයිස් කරලා ඊට පස්සේ ඒකෙන් ගත්ත ඒවා තියෙනවා. ඒ වගේ එක එක කම්පැනිස් වල හදපු බ්‍රෑන්ඩ්ස් වලින් හදපු CDs වල සවුන්ඩ්ස් වෙනස්. එකම CD එක වුණත් කම්පැනි කීපයක හදනකොට මේවා පොඩි වෙනස්කම් තියෙන්න පුළුවන්. ස්ට්‍රීමින් එකත් CD එකත් කැසට් එකටත් නැති සවුන්ඩ් ක්වොලිටි එකක් සමහර වයිනල් වල තියෙනවා. ඉතින් ඒ නිසා මම නම් හිතන්නේ මේ හැම එකකින්ම අපිට පහසු විදිහට දැන් අපිට වයිනල් එකෙන් සින්දු අහන්න හිතුනොත් මම කිව්වේ වයිනල් එක ඉන්වයිට් කරනවා කියලා ක්‍රිටිකල් ලිසන් කරන්න. එහෙම මොන වෙලාවට අපිට වයිනල් වලින් අහන්න පුළුවන්. ඉතින් මේ හැම එකකින්ම අවසානයේ අපිට අහන්න ලැබෙන්නේ සින්දු. මට කියන්න තියෙන දේ තමයි තරම වැදගත් වෙන්නේ අන්න ඒක. ඒ කියන්නේ අපි මොන ෆෝමැට් එක පාවිච්චි කරත් අවසානයේදී මියුසික් වලින් අපිට ගන්න පුළුවන් දේ අපි ගත්තොත් ඇති. ඒ කියන්නේ මියුසික් එකක් අහන එකේ වීඩියෝ එක මම මේ ගැන කිව්වා. මියුසික් එකක් හරියට ඇහුවාම ඇත්තටම මානසිකව සහ ශාරීරිකව දෙකේම ඒකේ ප්‍රතිඵලයක් තියෙනවා. ක්‍රිටිකලි අහන කට්ටිය දන්නවා. ඇත්තටම වෙන්න ඕනි ඒකයි. ඉතින් මේ මොන ෆෝමැට් එකෙන් හරි සින්දු අහලා අපිට අපේ තියෙන මනස අපිට සැහැල්ලු කරගන්න පුළුවන් නම් ඒක තමයි ඇත්තම වැදගත්. අපි හැමෝටම ප්‍රශ්න තියෙනවා. අපි දන්නවා ප්‍රශ්න සමහරක් ඒවා තියෙනවා අපිට විසඳන්න බෑ ඒවා. කාලයෙන් විසඳන්න. ඉතින් අපි ඒවා ඔක්කොම මේ රටේ තියෙන දේශපාලන ප්‍රශ්නයි, එතකොට රටවල් වල තියෙන ප්‍රශ්නයි, ඊපස්සේ අපි පවුල් වල තියෙන ප්‍රශ්න හරි මේ තියෙන ඔක්කොම ප්‍රශ්න ටික මේ ඔළුවේ අස්සේ දාගෙන අපි හිටියොත් පිටම කරගන්නේ ලොකුම අපි අපරාධයක්. ඒ නිසා මේ අවස්ථාවක් හම්බෙච්ච වෙලාවක සින්දුවක් අහලා රිලැක්ස් වෙන්න. ඒක තමයි කරන්න තියෙන හොඳම දේ. ඒතර මම මේ වීඩියෝ හදන එකේ අරමුණත් ඒකයි. දැන් මම මේ හොබි එකට ආපු නිසා මම දන්නවා මට ඒකෙන් හම්බෙච්ච ප්‍රතිඵල, ඒ කියන්නේ මම කොච්චර රිලැක්ස් වුණාද කියලා එක. අවශ්‍ය වෙන්නේ ඇත්තටම මේ සින්දුවක් අහලා හිත සැහැල්ලු කරගන්න. ඉතින් ඒක තමයි කරන්න ඕනේ. මම හිතනවා මම මේ වීඩියෝ එකේදී සම්පූර්ණයෙන්ම මේ ටික කවර් කරා කියලා. සමහරක් වෙලාවට මගේ අතින් අතපසු වෙන්නේ නැති. එහෙම දෙයක් තිබුණොත් මේක කමෙන්ට් එකේ දාන්න. ඉතින් ඒක මම ආරාධනා කරනවා මේ channel එක subscribe කරන්න. මම පොරොන්දු වෙච්ච විදිහට Lin Sondek LP12 කියන turntable එක ගැනයි, ඊට පස්සේ Torrance TD124 කියන එක ගැනයි මම review එකක් කරනවා. ඊට කලින් සමහරක් වෙලාවට මම Marantz 2230 කියන receiver එක ගැන review එකක් කරන්න පුළුවන්. මොකද ඒ ගැන විශේෂයෙන් දේවල් ටිකක් කියන්න තියෙනවා. turntable review එක week එකක් දෙකක් විතර පරක් වෙන්න පුළුවන්. මොකද මම 78 RPM වලින් මේ Torrance turntable එකෙන් music ඇහුවේ නෑ. මට ඒකට පොඩි දේවල් ටිකක් තව කරන්න තියෙනවා. ඒ නිසා ඉක්මනට මට ඒ වැටි කරගත්ත ගමන් මම මේ turntable review එක ඉස්සරහට දානවා. ඉතින් ආයිසරක් කියන්න තියෙන්නේ channel එක subscribe කරලා මේ පුළුවන් නම් මේ වීඩියෝ එක share කරන්න. ආයිත් නැවත දවසක අපි මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් මේ වීඩියෝ එක බලන්න හිටියට හුඟක් ස්තුතියි.